ආයුබෝවන් රූරසු YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ ගී පේපතෝසේ හදාගන්නේ කොහොමද කියලා. ඔන්න බලන්නකෝ. දැක්ක නේද? හොඳ ක්‍රිස්පි ගතියට තියෙනවා. උදේට රෑට ඒ ඕන වෙලාවක මේ තෝසේක අපිට හදාගන්න පුළුවන්. ක්‍රිස්පි ගතියට හැපෙන මේ තෝසේක රස වගේම හරිම සුවඳයි. ඉතින් මේ ගී පේපර් තෝසේක හරියටම හදන විදිහ දැනගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන හාල් කෝප්ප දෙකක් අරගෙන තියෙනවා. උළුඳු වැට කෝප්ප භාගයයි. මෙෂරින් කප් එකේ 3න් 1 කියලා ගහලා තියෙන කප් එකෙන් තමයි මම කඩල පරිප්පු අරන් තියෙන්නේ. ඔයාලා ගාව මේ කප් එක නැත්තම් කඩල පරිප්පු මේස හැඳි 4ක් ගන්න. උළු හාල් තේ හැඳි එකක් අරගෙන තියෙනවා. මුලින්ම භාජනයක් අරගෙන එකට හාල් ටික දාගන්නවා. ඊට පස්සේ උළුඳු වැට, කඩල පරිප්පු, උළු හාල් තේ හැඳක් දාගත්තා. දැන් අපි මේක හොඳට හොද ගන්න ඕන. හොදගත්ත හාල් මිශ්‍රණයට වතුර දාගන්නවා. දැන් අපි මේක පැය 4ක් පෙඟෙන්න තියාගමු. මේ තියෙන්නේ පැය 4කට පස්සේ. බලන්නකෝ හාල් උළුඳු පරිප්පු හොඳට පෙඟිලා තියෙනවා. දැන් ග්‍රයින්ඩර් කප් එක අරගෙන හාල් මිශ්‍රණයෙන් ටිකක් මේ විදිහට දාගන්නවා. ඒකෙන්ම වතුර ටිකක් අරගෙන මේ විදිහට දාගමු. දැන් අපි මේක කෑලි නොහිටින්න හොඳට ග්‍රයින්ඩ් කරගන්න ඕන. මේ විදිහට ඇඟිල්ලට ටිකක් අරගෙන බලන්න කෑලි නැති වෙන්න හොඳට ග්‍රයින්ඩ් වෙලා තියෙනවද කියලා. දැන් මම ඔක්කොම ටික ග්‍රයින්ඩ් කරගත්තා. මේ බලන්න මෙන්න මේ පදමට තියෙන්න ඕන. දැන් මේක හොඳට වහලා පැය 8ක් විතර පිපෙන්න තියාගන්න. තෝසේක කන්න පොල් චට්නියක් හදාගන්නේ කොහොමද කියලා අපි බලමුකෝ. ඒකට පොල් කෝප්ප එකක් ග්‍රයින්ඩර් කප් එකට දාගෙන තියෙනවා. ලුණු ගෙඩියකින් භාගයක් විතර මේකට දාගන්නවා. මිරිස් කරල් 3ක්, ලුණු තේ හැඳි භාගයක්, මිරිස් කුඩු තේ හැඳි 1ක්, ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයක්, ඒ වගේම පොඩි දෙහි කෑල්ලකුත් මේකටම මිරික ගන්නවා. වතුර මේස හැඳි 3ක් දාගන්නවා. දැන් අපි මේක ග්‍රයින්ඩ් කරගමු. ඔයාලට පොල් චට්නිය තව දියාරුවට ඕනේ කියලා හිතුනොත් තව වතුර මේස හැඳි 2ක් විතර ග්‍රයින්ඩ් කරන ගමන් එකතු කරන්න. මේ බලන්න මම ගත්තේ මෙන්න මේ ගානට. ඊළඟට වාචනයක් ලිපේ තියලා තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට
අබෑට තේ හැඳි කාලක් දාගන්නවා. වියලි මිරිස් කරල් දෙකක් විතර පොඩියට කඩලා දාගන්නවා. ඊළඟට කපාගත්තු ලුණු ටිකක් දාලා කලවම් කරගන්නවා. දැන් ලුණු ටික බෙදලා හොඳට තෙම්පරාදු සුවඳ එද්දී හදාගත්ත පොල් චට්නිය දාගන්නවා. ඊළඟට ටිකක් කලවම් කරගෙන ග්‍රයින්ඩර් කප් එකට වතුර ටිකක් දාලා ඒකේ තියෙන ටිකත් මේ විදිහට දාගන්නවා. දැන් මේ ටික හොඳට තෙම්පරාදු කරගමු. ඔන්න අපේ පොල් චට්නිය හරි. මේ තියෙන්නේ පැය 8ක් විතර පිපෙන්න තියලා අරගත්ත තෝසි මිශ්‍රණය. මේ බලන්න හොඳට පිපිලා තියෙනවා. දැන් අපි මේක ටිකක් කලවම් කරගමු. ඊළඟට මේකට සීනි මේස හැඳි එකකුයි ලුණු තේ හැඳි එකකුයි දාගන්නවා. ඔයාලා ලුණු ආලගේ රස අනුව දාගන්න. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න ඕන. ඊළඟට වතුර කෝප්ප කාලක් දාගන්නවා. ආයෙම මේ ටික හොඳට කලවම් කරගන්නවා. ඔන්න හොඳට බලා ගන්නකෝ. මෙන්න මේ පදමට තියෙන්න ඕන. ඊළඟට රොටි තැටියක් හරි පෑන් එකක් හරි ලිපේ තියලා යන්තම් තෙල් ටිකක් ගා ගන්නවා. වතුර චුට්ටක් ඇඟිලි තුඩු වලට අරගෙන මේ විදිහට දාගන්න. දැන් පිරිසිදු රෙදි කෑල්ලකින් මේ වතුර ටික හොඳට පිහද ගන්න. බොකුටු හැන්දකට බැටයකින් ටිකක් අරගෙන මේ විදිහට දාගෙන හැන්ද කරකවල තෝස එක හදා ගන්න ඕන. උඩ පැත්ත වේලීගෙන එනකොට ගිතෙල් තේ හැන්දක් මේ විදිහට දාගෙන වටේටම ගා ගන්න ඕන. ඔයාලා ළඟ ගිතෙල් නැත්තම් පොල් තෙල් හරි බටර් හරි මාගරින් හරි දාගන්න පුළුවන්. ඒ වුණාට මේකට ගිතෙල් දාගත්තාම හරිම සුවඳයි. ඒ වගේම හරිම රසයි. දැන් තෝස එකේ උඩ පැත්ත හොඳට වේලිලා තැන් තැන් වලින් රන්වන් පාටට හැරිලා තියෙන්නේ. එතකොට තෝස එක අනිත් පැත්ත හරව ගන්නවා. දැන් මේ විදිහට චුට්ටක් වටේට තද කරගන්න.
දැන් ආයෙත් අනිත් පැත්ත හරව ගන්නවා. මේ බලන්නකෝ. දැන් තෝස් එක හොඳ ක්‍රිස්පි ගතියට හැදිලා තියෙන්නේ. දැන් මේ තෝස් එක නවලා මම ලිපෙන් අයින් කරගන්නවා. ඔයාලා මේ විදිහට ඔක්කොම ටික හදාගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත ගී පේපර් තෝසේ ටික. මේක හරිම සුවඳයි. හරිම රසයි. ඒ වගේම හරිම ක්‍රිස්පි. බලන්නකෝ කොහොමද කියලා. දැක්කා නේද? හොඳ ක්‍රිස්පි ගතියට තියෙනවා. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. දීපවාලී සමරන ඔබ සැමට සුබ දීපවාලී උත්සවයක් වේවා.